හරි. මම ඔයාලට පොරොන්දු වුණා වගේ ශ්‍රේක්ලගේ ගෙදර යනවා අද. මම මේ ගමන යන්නේ තනියම. ඇත්තටම කිව්වොත් ශ්‍රේක්ලගේ ගෙදර යන එක ගොඩක් භයානකයි. ඒත් ඔයාලට පොරොන්දු වුණ නිසා මම අද යනවා. හරි යාළුවනේ, අපි එහෙනම් යන්න පටන් ගමු. මම දැන් ශ්‍රේක්ලගේ ගෙදරට යන පාර තියෙන තැනට ආවා. මේ තියෙන්නේ ඒක. හරි යාළුවනේ, මම හෙමින් සැරේ ශ්‍රෙක්ගේ ගේ ළඟට යනවා. මෙන්න ශ්‍රෙක්ගේ ගෙදර. යාළුවනේ, අපි ගිහින් බලමු. ආහ් බ්ලූකා, මම ඔයා දන්නවා. ඇතුළට එන්න. ඔයාගේ යාළුවා ඒ පොඩි බූරුවා කොහෙද? දැන් මෙහෙ නෑ. ඊ ගියා එළියට. එන්න අපි මොනවා හරි කමු. බ්ලූකා. ඇත්තටමද? මම බඩගින්නේ හිටියේ. හරි ශ්‍රෙක්, ආගන්තුක සත්කාරයට බොහොම ස්තුතියි. මම දැන් යනවා. හරි බ්ලූකා. ඇත්තම කියනවා නම් ශ්‍රෙක් හොඳ කෙනෙක්. මම හිතුවේ මට කරදරයක් වෙයි කියලා. හරි යාළුවනේ, මම ඔයාට පොරොන්දු වුණා වගේම මම ශ්‍රෙක්ගේ ගෙදරට ගියා. ඔයාට ඊළඟට ඕන වීඩියෝ එක මොකක්ද කියලා පහතින් කමෙන්ට් කරන්න. අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. ගිහින් එන්න.